අද මම ඔයාලට කියලා දෙන්නම් Huawei Nova 7 iPhone එක ඉන්ටර්නෙට් පාවිච්චි නොකර data cable පාවිච්චි නොකර ඔයාගේ ලැප්ටොප් එකට සම්බන්ධ කරගන්න විදිය. ඒ කියන්නේ අපිට Huawei Nova 7 iPhone එකේ ඩිස්ප්ලේ එක තිරය අපේ ලැප්ටොප් එකට ගන්න පුළුවන් ඉන්ටර්නෙට් පාවිච්චි නොකර data cable පාවිච්චි නොකර. ඒක හරිය ලේසි වැඩක් කරන්න තියෙන්නේ. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔයාගේ ලැප්ටොප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ ටක්ස් බාර් එකේ කොනෙම බලා ගන්න පුළුවන් නොටිෆිකේෂන් බටන් එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේන්න තියෙනවා කනෙක්ට් කියලා බටන් එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් projecting to this PC කියලා තියෙනවා. ඔයා ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට තමයි ඔයගොල්ලෝ අරගෙන එන්නේ. මේ පළවෙනි එක ඔයාලට බලා ගන්න පුළුවන් some Windows and Android device can project to this PC when you say it okay. ඉතින් ඒක always off කියලා තමයි තියෙන්නේ. always off කියන එක available everywhere කියන එක දෙන්න. ඊට පස්සේ දෙවෙනි තැනින් අහනවා ask to project to this PC. ඉතින් මෙතන තියෙන every time a connection is requested. මම ඒක ක්ලික් කරලා first time only කියන දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා require pin to parent මේක never කියන එක තියෙන අරින්න. ඉතින් මම මේ setting දෙක විතරක් වෙනස් කරලා පළවෙනි setting එකට available everywhere කියන එක දෙන්න. දෙවෙනි setting එකට first time only කියලා දෙන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ඉවත් වෙන්න. ඊට පස්සේ ඔයාගේ phone එකට යන්න. phone එකට ගිහිල්ලා තිරයේ උඩින්ම ඇඟිල්ල තියලා පහළට අදින්න. පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙන්න මේ පිටුව. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන wireless projection කියලා. ඒ wireless projection කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට කියනවා enable wifi. මේ wireless projection connect වෙන්නේ wifi හරහා. අපිට ඉන්ටර්නෙට් අවශ්‍ය නැහැ. අපිට phone එකේ wifi on කරාම කම්පියුටරේ තියෙන wifi එක තමයි මෙයා connect වෙන්නේ. දැන් අපිට ඒක නිසා phone එකේ wifi enable කරන්න ඕන. මෙතනදී මේ enable කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ආ wireless projection search කරනවා. ඉතින් අර search කරාම Dell laptop කියලා laptop එක අල්ලගත්තා. ඉතින් දැන් අපිට screen එක on එකේ screen එක laptop එකට දෙනවා නම් මේක උඩ ක්ලික් කරන්න ඕන. ඔයා මේ Dell laptop කියන එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔන්න දැන් බලා ගන්න පුළුවන් එයා කනෙක්ට් වෙන විදිය. හරි ඉතින් ඔන්න ඔහොම තමයි Huawei Nova 7 iPhone එකේ ඩිස්ප්ලේ එක ලැප්ටොප් එකට ගන්නෙ. ඉතින් මේක සෑහෙන්න වටිනවා ටියුටෝරියල් වීඩියෝ කරන අයටත්. ඉතින් මේකට අපිට ඉන්ටර්නෙට් ගාස්තු මොකුත් වෙන්නේ නැහැ. data cable පාවිච්චි කරන්න ඕනෙත් නැහැ. අපිට phone එකේ wifi on කරලා laptop එකේ wifi හරහා තමයි මෙයා connect වෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි ඉතින් වැඩේ පහසුවෙන්ම කරගත්තේ. ඉතින් දැන් ඔයාලට මේකෙන් ඉවත් වෙන්න නම් අපිට PC එකෙන් මොකුත් කරන්න දෙයක් නැහැ. ඔයා මේ phone එකේ තිරය පහළට ඇදලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන wireless projection කියලා තියෙනවා. එතන ඔයාලට පේනවා යට තියෙනවා disconnect කියලා බටන් එකක්. අන්න ඒක ක්ලික් කරාම ඔයාලට මේ wireless projection වලින් ඉවත් වෙන්න පුළුවන්. අපි දැන් disconnect ක්ලික් කරමු. හරි ඉතින් ඔන්න disconnect ක්ලික් කරාට පස්සේ ඔය විදියට ඉවත් වෙලා යනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක සෑහෙන අයට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු ගිහිල්ලා ඉන්නවා.